මේක ඔබ අහන්නම ඕන කතාවක්. කුණාටුවක් දක්වා වර්ධනය වී ඇති අතර ඉදිරි පැය කිහිපය තුළදී වර්ෂාපතනය වැඩිවීමක් අපේක්ෂා කළ හැක. මේ සැරේ මොන වින්නැහියක් වෙන්න යනවද කියලා මට බය. මේවා අපි පුංචි සන්දියේ ඉඳලා හිටපු ගෙවල්. හැමදාම වහිද්දි අපිට අයින් වෙන්න කියලා කොහොමත් කියනවා. අද වෙනකල් ආන්තරාවක් වුණේ නෑනේ. ඒ වුණාට අම්මේ මගේ හිතට මොකද්දෝ අමුත්තක් දැනෙනවා. මොකක් හරි සද්දයක් එනවා අම්මේ. කන්ද පහළට එනවා වගේ. මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක්. මීට සුළු මොහොතකට පෙර බදුල්ල ප්‍රදේශයේ නා යාමක් සිදු වී ඇත. මේ පිළිබඳව වැඩි විස්තර ලද සැනින් බලාපොරොත්තු වන්න. මොනවද අනේ මේ අපේ රටට වෙන්නේ? පව් අනේ අසරණ මිනිස්සු. අනේ අප්පච්චි ඉන්න තැනකින් කතා කරන්නකෝ. මෙතනින් එහාට යන්න බෑ බං, කන්ද තව එනවා. නායයාමෙන් දිවි අහිමි වූවන් උදෙසා පින් අනුමෝදන් කරමින් ආපදා වූ අසරණ සිත් සුවපත් කරමින් ගම් දනව් කරා වඩිනා යුගයේ අසිරිමත්ම තෙමස් පූර්ණ පින්කම සමනාභි සක්මන සඟරුවන් පින්කෙතක් වූ හඟුරන්කෙත සිට බුදුපා පහස ලද මුතියංගනය දක්වා සුසිල්වත් මහ සඟරුවනේ කරුණාවේ සත්දින පාද යාත්‍රාව සමනාභි සක්මන පෙබරවාරි 22 වනදා සිට 28 වැනිදා දක්වා. විමසීම් 0117 345 345 074 074 74 74. ඔබ මෙම පණිවිඩය හැකිතරම් බෙදා හැරීමේදී එය දකින කවුරුන් හෝ උන්වහන්සේලා දැක බලා උන්වහන්සේලා වැඳ පුදා පින් කුසල් පුරා ගනු ඇත. ඔබත් සුවපත් වී තවත් කෙනෙක් සුවපත් කර ඒ පිනත් අනුමෝදන් වන්න. මේක ඔබ.